ආයිබෝවන් සියලු දෙනාටම අද අපි අපේ දෙවැනි පාඩමෙන් බලමු මෙන්න මේ වෙබ්සයිට් එක අපි හදන්නේ කොහොමද කියලා. ඔයගලන්ට පේනවා ඇති මෙතන ඉමේජ් එකක් දාලා මෙතන අපේ වෙබ්සයිට් එකේ නම දාලා මෙතන පොඩි විස්තරයක් දාලා මේ පහළ තියෙනවා තව පොඩි විස්තර ටිකක් මෙතන ෆෝටෝ සෙක්ෂන් එකේ ලින්ක් තුනක් දාලා තියෙනවා. මෙන්න මේ ටික තමයි අපේ වෙබ්සයිට් එකේ තියෙන්නේ. මේක අපේ personal website එක කියන්නේ මම මේක හදලා තියෙන්නේ Optivin developers personal website එක හැටියට. ඔයගොල්ලන්ට අදාළ ඔයගොල්ලන්ගේ නම දාලා ඔයගොල්ලන්ගේ personal website එක හදන්න පටන් ගමු. මුලින්ම අපි මේක හදන්න මෙන්න මේ ටික හදා ගන්න ඕනේ. ඒ කියන්නේ CSS දාන්න apply කරන්න කලින් අපි මේ විදිහට මේ website එක හදා ගන්න ඕනේ. හරි. අපි බලමු දැන් කොහොමද මේ website එක අපි හදාගන්නේ කියලා. මුලින්ම මේකට ඩිරෙක්ටරි එකක් හදා ගන්න ඕන. එතකොට ඔයගොල්ලෝ වැඩ කරන තැනට ගිහින් අලුත් ෆෝල්ඩර් එකක් හදලා ඒකට නමක් දාගන්න. දාගෙන ඒක පාවිච්චි කරන්න පුළුවන් ඔයගොල්ලන්ගේ ඩිරෙක්ටරි එක හැටියට. මෙතන මම HTML කියලා දාලා මගේ ඩිරෙක්ටරි එක හැදුවා. ඊට පස්සේ කෝඩ් රයිටර් එකට ගිහිල්ලා ඇටම් එකට ගිහිල්ලා එන්නේ ෆෝල්ඩර් එක අපි ඇඩ් කරගන්න ඕන. එතකොට මෙතන තියෙනවා add project folder කියලා. එතෙන්ට ගිහිල්ලා ඔයගොල්ලෝ වැඩ කරන හදපු ෆෝල්ඩර් එක දෙන්න. මම මෙතන HTML කියන ෆෝල්ඩර් එක දීලා select folder දෙනවා. හරි. ඊට පස්සේ මේ ෆෝල්ඩර් එක උඩ right click කරලා අපිට අලුත් ෆයිල් එකක් හදා ගන්න වෙනවා. HTML ෆයිල් එක හදා ගන්න ඕන. right click කරපුවාම new file ගිහිල්ලා හදා ගන්න. ඊට පස්සේ මෙතන නම දා ගන්න index.html කියලා. index.html මේ .html දාන්නේ ඇයි කියලා මම කිව්වා කලින් වීඩියෝ වල. ඒ වීඩියෝ බලලා නැත්තම් දැම්ම බලන්න. ඊට පස්සේ එන්ටර් කරන්න. දැන් මේක ඇතුලේ අපේ ෆයිල් එක හැදලා තියෙන්නේ. හරි. ඊට පස්සේ අපිට සිද්ධ වෙනවා තව ෆෝල්ඩර් එකක් මෙන්න මේ ෆෝල්ඩර් එක ඇතුලේ හදා ගන්න. right click කරලා new folder දෙන්න. ඊට පස්සේ එතන දා ගන්න images කියලා. මොකද අපිට image එකක් ඕන වෙනවා අපි මේ වැඩේට. ඊට පස්සේ ඒ image එක මෙතෙන්ට දා ගන්න ඕන. කොහොමද අපි ඒක දාගන්නේ? ඔයගොල්ලන්ගේ image එක හදාගෙන ඒක තියෙන තැනට ගිහිල්ලා copy කරන් ඇවිල්ලා ඒක මෙතෙන්ට දාගන්න. මගේ මෙතන තියෙන්නේ මම දාගන්න මෙන්න මේ logo එක. තියෙන්නේ මගේ documents වල මගේ folder එක. HTML folder එකට ගිහිල්ලා images එක ඇතුළට මම paste කරගන්නවා. ඊට පස්සේ මම මේකේ නම වෙනස් කරගන්නවා. මතක තියාගන්න ලේසි නමක් මම මේකට දාගන්නවා. මම දානවා 1 2 3 කියලා. මේක PNG එකක්. ඉමේජ් එක ටයිප් එක බලා ගන්න. ඒක ඒක වැදගත් වෙනවා අපිට. හරි. දැන් අපි අපේ වැඩේ පටන් ගමු. මුලින්ම බලමු කොහොමද මේ කෑල්ල අපි හදන්නේ. මොකක්ද මේ තියෙන්නේ? ඔයගොල්ලෝ මම කිව්ව වෙබ්සයිට් වලට ගිහිල්ලා හොයලා බැලුවා නම් මෙතන තියෙන්නේ ටේබල් එකක්. මේ ටේබල් එකක කොලම් දෙකක් තමයි මේ තියෙන්නේ. එකම රෝ එකේ තියෙන කොලම් දෙකක්. මේ තියෙන්නේ horizontal line එකක්. හරි. අපි ඉස්සෙල්ලා මේ ටේබල් එක හදාගමු. කොහොමද අපි ටේබල් එකක් හදන්නේ? මම කලින් කියලා දුන්නා වගේ ටේබල් ඉස්සෙල්ලාම අපි ටේබල් එක හදන්න කලින් මෙතන HTML boilerplate එක ඇඩ් කරගන්න ඕනේ. එතකොට අපි මෙතන HTML කියලා ටයිප් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට එනවා එන්ටර් කරන්න. දැන් මෙන්න මේ විදිහට ඔයාගේ boilerplate එක ඇවිල්ලා තියෙන්නේ. ඉස්සෙල්ලාම ටේබල් එක හදන්න කලින් මෙතන මේ නම ඔයගොල්ලන්ට පේනවා ඇති මේ වෙබ්සයිට් එකේ නම Optivin developers personal site කියලා තියෙනවා. මෙන්න මේ නම කොහොමද දෙන්නේ? අපි කොහොමද නම මෙතෙන්ට එන්න හදන්නේ? හරි. මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති heading section එකේ title කියලා තියෙනවා. මෙන්න මෙතෙන්ට තමයි ඒ නම දෙන්න ඕන. අපි දෙමු Optivin developers personal website. ඔයගොල්ලන්ගේ නම දාලා personal website කියලා දෙන්න. personal website. හරි. ඊට පස්සේ save කරලා අපි මේක run කරමු. කොහොමද run කරන්නේ? මෙන්න මේ index එකට right click කරලා copy pull path දෙන්න. ඊට පස්සේ Chrome එකට ගිහිල්ලා අලුත් window එකක් open කරගෙන එතෙන්ට paste කරන්න. ඒ address ඊට පස්සේ enter කරන්න. හරි. දැන් අපේ website එක ඇවිල්ලා තියෙන්නේ. මේ තියෙන්නේ නම ඇවිල්ලා තියෙනවා. හරි. දැන් අපි පටන් ගමු වැඩේ. දැන් අපි කොතනද දැන් අපි ටේබල් එක හදන්නේ? header එකේද body එකේද නැත්නම් කොහෙද? අපි ගොඩක් දේවල් ඒ කියන්නේ වෙබ්සයිට් එක ඇතුලේ දාන ගොඩක් දේවල් දාන්නේ මෙන්න මේ body එක ඇතුලේ.
හරි අපි දැන් ටේබල් එක හදාගමු. ටේබල් මෙතන තියෙන ටේබල් කියලා එනවා T ගහපු ගමන් එන්ටර් කරන්න මෙන්න ටේබල් එක ඇවිල්ලා තියෙන ටැග් එක දැන් මේක ඇතුලේ අපිට ඕනේ යනවා ටේබල් රෝ එකක්. TR ගහන්න. එතන මෙතන ටේබල් රෝ එනවා. ඊට පස්සේ එන්ටර් කරන්න. මෙන්න මේ ටේබල් රෝ එක ඇතුලේ අපිට ඕන වෙනවා ටේබල් ඩේටා එකක්. TD ගහන්න. මේ ටේබල් සෙල්. ටේබල් ඩේටා කියලා කියන්නේ අපි ටේබල් සෙල් එකක්. හරි. මේක ඇතුලේ තමයි අපි මෙතන තියෙන ඉමේජ් එක දාන්න ඕන. ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ ඉමේජ් එක දාන්න ඕන. හරි. කොහොමද අපි ඉමේජ් එකක් ඇඩ් කරන්නේ? මම ඔයගොල්ලන්ට කියලා දුන්නා. ඉමේජ් එකක් ඇඩ් කරන්නේ img කියන ටැග් එකේ. මේ පේනවා ඇති ඉමේජ් එන්ටර් කරන්න. මෙතන source එක ඉල්ලනවා. ඒ කියන්නේ ඉමේජ් එක තියෙන තැන ඇඩ්‍රස් එක තමයි මෙතෙන්ට දෙන්න ඕන. අපේ තියෙන්නේ images වල 123.png කියන ඉමේජ් එක තමයි දැම්මේ. දැන් බලමු අපි ඇවිල්ලා අපේ වෙබ්සයිට් එකට මේ ඉමේජ් එක ඇවිල්ලාද කියලා. හරි මොකද ප්‍රශ්නයක් බලමු. හරි මෙතන මේ ස්ලයිස් එක වැරදුනා. දැන් සේව් කරලා ගිහලා බලමු අපි. images වෙන්න ඕන. sorry images වෙන්න ඕන. folder name එක වැරදිලා එතන. හරි දැන් image එක ඇවිල්ලා තියෙන්නේ. මේ තියෙන්නේ. හැබැයි අපිට මෙහෙම image එකක් නෙවෙයි ඕන. අපිට ඕන පොඩි image එකක්. හරි ඒකට අපි මෙන්න මේ image එකේ width එකයි height එකයි වෙනස් කරගන්න ඕන. අපි දානවා width එක යට තියෙන අල්පේ නැති එන්ටර් කරලා මෙතනට දාන්න 150 px pixel 150ක් දෙනවා මම. height එක ඒක ඔයගොල්ලන්ට ගැලපෙන විදිහට මේක දාගන්න. මම 150ක් කියලා දෙනවා px. ඊට පස්සේ සේව් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලන්න පුළුවන් කොහොමද දැන් image එක තියෙන්නේ කියලා. හරි මේ දැන් image එක අපිට ඕන විදිහට ඇවිල්ලා තියෙනවා මෙතන. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන image එක ඇවිල්ලා තියෙනවා. හරි ඊට පස්සේ අපිට ඕන මෙන්න මේ කොටස හදාගන්න. මෙතන heading එකක් තියෙනවා. මේ තියෙන heading එක Optivin developers කියලා දාලා තියෙන heading එක මේක H1 එකක්. අපි දන්න ඔයගොල්ලෝ දන්නවා headings වර්ග 6ක් තියෙනවා. H1, H2 ඉඳන් H6 වෙනකම්. කලින් වීඩියෝ එකේදී අපි කතා කරා. එතනදී අපි මෙතන පාවිච්චි කරන්නේ H6 එක තමයි පාවිච්චි කරන්නේ. හරි. මෙතන අපි අලුත් table cell එකක් දාගන්නවා TD එකක්. ඊට පස්සේ මෙතනට තමයි අපි H1 එක දාගන්නේ. H1 මේ තියෙන heading 1 එන්ටර් කරලා අර මම එතන copy කරගෙන ආපු එක මම දාගන්නවා. ඔයගොල්ලෝ type කරගන්න. ඊට පස්සේ ගිහිල්ලා බලන්න කොහොමද තියෙන්නේ කියලා. දැන් ඇවිල්ලා තිනවා ඒ heading එක අපේ website එකට. ඊට පස්සේ අපිට දාගන්න තියෙන මෙතන paragraph එකක් තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන paragraph එකක් තියෙනවා. මෙතන link එකක් තියෙනවා. මම මුලින්ම මේ paragraph එක ඉස්සෙල්ලා දාගන්නවා. link එක දාන්න නැතුව මෙන්න මේ ටික විතරක් මම දාගන්නවා. මෙන්න මේ TD එක ඇතුලේ මම paragraph tag එකක් open කරගන්නවා. P enter කරගෙන අර ටික මම මේකට දානවා. ඊට පස්සේ මම save කරලා බලනවා. හරි. හරි. ඒ ටික මේකට ඇවිල්ලා තියෙනවා. හැබැයි link එක ඇවිල්ලා නැහැ. කොහොමද link එකක් දාන්නේ? මම කිව්වා website එකකට link එකක් දාද්දී අපි පාවිච්චි කරනවා anchor tag එක කියලා. මොකද anchor tag එක? මේ පේනවනේ anchor tag එක. ඊට පස්සේ enter කරන්න. මෙතන දාන්න ඕන ඔයගොල්ලෝ මෙතෙන්ට link කරන්න හදන website එක නැත්තම් page එක මොකක්ද? ඒකේ address එක මොකක්ද කියලා. මම දානවා මගේ website එකේ address එක www.optivindevelopers.com. හරි ඊට පස්සේ මෙතන දාන්න ඕන මොකක්ද එතන පේන්න ඕන. මොකක්ද එතන ඒ link එකට අපි දෙන නම මොකක්ද කියලා. මම දානවා join now කියලා. join now. හරි ඊට පස්සේ මම save කරනවා control S ගහලා. ඊට පස්සේ මේක අපි බලමු. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන link එක ඇවිල්ලා තියෙනවා. හරි අපි ඒක හදාගත්තා. ඊට පස්සේ මෙතන තව තියෙන paragraph එකක මෙන්න මෙහෙම පොඩි පේලියක් දාලා තියෙනවා අපි. හරි මෙතන අපි ආයි මේ TD එක ඇතුළෙම තව paragraph එකක් දාගන්නවා p tag එකක්. ඊට පස්සේ මම අර ටික මෙතනට copy කරලා paste කරනවා. හරි දැන් බලමු අපි. හරි දැන් අපි මේ ටික හදාගෙන ඉවරයි. ඊට පස්සේ මෙතන horizontal line එකක් තියෙනවා.
කොහොමද මේ හොරිසොන්ටල් ලයින් එක හදාගන්නේ? හරි මම කියලා දුන්නා හොරිසොන්ටල් ලයින් එක හදන්නේ අපි self closing tag එක පාවිච්චි කරලා. මේවට closing tags තියෙනවා මේ පේන ඔයගොල්ලන්ට. හරි මෙන්න මේ ටේබල් එකකින් එළියට ගිහිල්ලා ඔයගොල්ලෝ HR horizontal rule කියලා තියෙන්නේ. ඒක එඩ් කරගන්න ඒ ටැග් එක. එතකොට එතන horizontal line එකක් ඔයාගේ වෙබ්සයිට් එකේ පෙන්නනවා. හරි අපි බලමු රිෆ්‍රෙෂ් කරලා. හරි මේ දැන් horizontal line එක ඇවිල්ලා තියෙන්නේ. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති අපි මේ වෙබ්සයිට් එකේ මේ උඩ කැලේ දැන් හදාගෙන ඉවරයි. දැන් අපිට තියෙන්නේ මේ යට කැලේ ටික හදාගන්න. හරි අපි යට කැලේ ටික ඊළඟ වීඩියෝ එකෙන් හදාගමු. එතකල් ඔයගොල්ලෝ try කරලා පුළුවන් නම් ඒ ටික හදලා තියාගන්න. එතකොට පුළුවන් මම හදනකොට හරිද කියලා බලා ගන්න. හරි එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් මේ වෙබ්සයිට් එකේ ඉතුරු ටික හදමු. දිගටම එකතු වෙලා ඉන්න. මේක දන්නේ නැති යාළුවන්ට දැනගන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. හරි එහෙනම් සියලු දෙනාටම ජය වේවා.